ගමන් මෙතන තියෙන ඕනම අයිටම් එකක් වෙන්නේ රුපියල් 800යි. මුලින් බලා ගන්න තියෙනවා මේ ස්පෝට් වලට යූස් කරන එක. මේකත් තියෙන්නේ රුපියල් 800යි. ඉතින් ඒක ඔයගොල්ලන්ට පේනවා ඇති. ඒක තියෙනවා. ඒ වගේම මේ අර පාන් පිටි හදන මේක. මේ කරා පාන්ට පාන් පිටි වටේට හදනවා ඔයගොල්ලෝ කේක් හදනකොට එහෙම ගොඩක් යූස්ෆුල් අයිටම් එකක්. මේකට පාන් පිටි දාලා පෙනේරෙන් හල හල ඉන්න ඕනේ නෑ. මේකෙන් ටක් ගාලා පාන් පිටි දැම්ම අතින් මේක යූස් කරන්න තියෙන්නේ. ඉතින් මේකත් තියෙන්නේ රුපියල් 800යි. ඒ වගේම මේ 6 pieces spoon set එක මේක ප්ලාස්ටික් මැටීරියල් එකෙන් තියෙන්නේ. මේක වෙන්නේ රුපියල් 800ට දෙනවා ඔයගොල්ලන්ට. මේ හයම රුපියල් 800යි. ඒ වගේම මේක 3 in 1 box එකක්. මේක මීටර් වෙන වෙනම එන්නේ. මේක ඔයගොල්ලන්ට සෙට් කරගෙන යූස් කරන්න පුළුවන් බාත්රූම් එකට ඕන තැනකට යූස් කරන්න පුළුවන්. මේක වෙන්නේ රුපියල් 800යි. ඒ වගේම තව තියෙනවා මේ DM 301 mic එක. මේකට අන්බොක්ස් කරලා බලමු. මේ තියෙන්නේ මයික් එක. ඒ වගේම මේකට කේබල් එක එනවා. ඉතින් මේක වෙන්නේ රුපියල් 800යි. ඔන්න ඔයගොල්ලන්ට ආස වටින ඔෆර් එකක් මේක. ඒ වගේම මේ 10 pieces තියෙන පිඟාන් සෙට් එක තියෙනවා. ඒ වගේම මේකට එනවා වෙනම රැක් එකකුත්. ඉතින් මේකත් වෙන්නේ රුපියල් 800යි. ඒ වගේම මේ ගර්ල්ස් වලට යූස් කරන ෆේෂියල් මසාජ් රෝලර් එක තියෙනවා. මේකත් වෙන්නේ රුපියල් 800යි. අපි කමෙන්ට් එකේ දාලා තියෙන WhatsApp number එකට හරි මැසේජ් එකක් දාලා ඕඩර් එකක් ප්ලේස් කරගන්න. මේකත් වෙන්නේ ටූත් පේස්ට් ඩිස්පෙන්සර් එක. මේකත් වෙන්නේ රුපියල් 800යි. ඔයාලා බාත්රූම් එකේ ටූත් පේස්ට් වෙන වෙනම ටූත් බ්‍රෂ් ටූත් පේස්ට් වෙන වෙනම දාන්න ඕන නම් ලස්සනට පිළිවෙලකට බාත්රූම් එකේ තියාගන්න ඕන නම් මේ වගේ අයිටම් එකක් අරගෙන යූස් කරලා බලන්න. මේකත් වෙන්නේ රුපියල් 800යි. ඒ වගේම මේ තියෙනවා සීසනින් කන්ටේනර් එක. මේකත් වෙන්නේ රුපියල් 800යි. ඉතින් ඔයගොල්ලන් ඉතින් බඩු වෙනම දාගන්න පුළුවන් මේක පාවිච්චි කරලා. ඉතින් මේක ඉතින් තමයි මේක ඕපන් කරන් තියෙන්නේ. ඒ වගේම මේකට ස්පූන් දෙකක් එනවා. මේ වගේ ලස්සනට රක් කොටස් හතරක් එනවා. ඒකේ ඔයගොල්ලන්ට අවශ්‍ය කුඩු බඩු දාලා අරන් තියාගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙන විනිවිද පේන ප්ලාස්ටික් කොටසක්. ඉතින් ඔය අයිටම්ස් ටික තමයි අද ගෙනාවේ. මේ ඕනම අයිටම් එකක් වෙන්නේ රුපියල් 800. ඉක්මනින් ඕඩර් එක ප්ලේස් කරගන්න. තොග සීමිතයි. පොඩි අයිටම් ස්ටොක් එකක් තමයි දැන් තියෙන්නේ. ඒ වගේම අන්තිමට අපි පෙන්නන්න මෙහෙම තව බොටල් එකක් තියෙනවා මෙතන. මේක නම් වෙන්නේ රුපියල් 650යි. මේක 800 නෙමෙයි. මේක 650යි. මේකත් අපි ටක් ගාලා අන්බොක්ස් කරලා බලමු. මේ බොටල් එක. මේ තියෙන බොටල් එක. මෙතනින් තියෙන ඕපන් කරන් තියෙන්නේ. මේ බොටල් එක ප්ලාස්ටික්. හොඳ ලස්සන ස්ටිකර් එකක් තියෙනවා. ඉතින් මේක වෙන්නේ රුපියල් 650යි. ඒ වගේම තව මෙන්න මේ කිචන් නයිෆ් සෙට් එකක් තියෙනවා. ඒක වෙන්නේ නම් 1500ක් වෙනවා. මේ අපි අන්තිමට පෙන්වන්න ගත්තේ තියෙන ඉතුරු අයිටම්ස් ටික. එහෙනම් ආයෙ 1500යි. මේක ටේබල් ලැම්ප් මේකත් මිරර් එකක්. මේ මේ විදිහට තමයි මේක තියෙන්නේ. මෙතන ටච් කරාම මේ විදිහට ලයිට්ස් මාරු වෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මේකත් ඔයගොල්ලන්ට දැන් බයි කරගන්න පුළුවන්. මේ වගේ මෙතනින් චාර්ජ් කරන්න මේක තියෙන්නේ බැටරි නෙමෙයි දාන්න තියෙන්නේ. මේ වගේ ලස්සනට මෙතන මොනවා හරි මේකප් අයිටම්ස් දාගන්නත් පුළුවන්. මේක තියෙනවා අර සේල් එකෙන් ගෙනාවා. ඔයගොල්ලන්ට මෙතනින් මොන හරි ඕන අයිටම් එකක් තියෙනවා නම් ටක් ගාලා අපිට මැසේජ් එකක් දාන්න. අනිවාර්යයෙන් මතක ඇතුව අවශ්‍ය අයිටම් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් එක්ක අපිට මැසේජ් එකක් දාලා ඔයාගේ ඕඩර් එකත් ප්ලේස් කරගන්න. අපි දැන් දින දෙකක් ඇතුළත අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ගෙදරටම ඕඩර් එක එවන්න සලස්වන. ඒ වගේම කෑෂ් ඔන් ඩෙලිවරි දීලා නැත්නම් බැංක් ට්‍රාන්ස්ෆර් කරලා ඔයගොල්ලෝ ඕඩර් එක ඇරේන්ජ් කරගන්න පුළුවන්. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු..